අද අපි ඔයාලට කියලා දෙන්නේ කම්පියුටර් එක සකස් කරන්න හැටි. මදර්බෝඩ් එක, ප්‍රොසෙසර් එක, කූලින් ෆෑන් එක. මේක තමයි පවර් සප්ලයි එක. හાર્ඩ් ඩිස්ක් එක. මේක තමයි RAM කාඩ් එක. තියෙන VG කාඩ් එක. මේක තමයි DVD ප්ලේයර් එක. මේ ඇන ටික තද කරගන්න. ක්ලිප් එක ගන්න. දාගෙන තියෙනවා. ඔයගොල්ලෝ දාගන්න එහෙම තදට. ඒ තියෙන ගායිස් කේසින් එක ටෙක්නොලොජි එක. හරි ගායිස් මදර්බෝඩ් එක සෙට් කරලා දාන්නේ. මේකේ මතකේ රඳවා ගන්න විතරයි පුළුවන්. අලා මේ විතරයි. හරි. යාළුවනේ ඒක ඕගොල්ලෝ තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.